ඔයාලා ස්ටෙයාර් කේස් එක ළඟත් ගොඩක් දේවල් තියෙනවා. ඔයාලා දැනුවත් වෙන්න ඕන. ස්ටෙයාර් කේස් එකේ ලෑන්ඩින් එකේ ඉඳලා ස්ලැබ් එකට කනෙක්ට් වෙන තැන ඒ කම්බි ස්ටැගඩ් කරනවා කියලා කරනවා. කම්බි දෙක පැති දෙක මාරු කරන්න ඕන. ඉතින් මතක ඇතුව ඔයාලා ගෙදරත් ස්ටෙයාර් කේස් එක එහෙම ස්ටැගඩ් කරලාද කියලා බලන්න. එතකොට තමයි ස්ටෙයාර් කේස් එක පහත් වෙන්නේ නැතුව අල්ලගෙන ඉන්නේ. මේ කම්බිය උඩට යනවා, යටින් එන කම්බිය පල්ලෙහාට යනවා. ඊට අමතරව තව පොඩි කෑල්ලකුත් කම්බි මෙහෙම මේ පෝෂන් එකක් දාන්න වෙනවා. එතකොට තමයි ස්ටෙයාර් කේස් එක පහත් වෙන්නේ නැතුව තියෙන්නේ. ඉතින් ඔයාලගේ ඒවත් එකතු කරන්න. ඒකම තවත් වටින දෙයක් තියෙනවා. ගොඩක් දැන් මේ දවස්වල කන්ස්ට්‍රක්ෂන් කම්පැනිස් වල ඔයාලට අඩුවට ඇඩ්වර්ටයිසින් කරනවා. මේකේ ලක්ෂ 50න් 100න් 200න් කියලා ඉතාමත් පරිස්සම් වෙන්න. දැන් ළඟදිත් එක ක්ලයන්ට් කෙනෙකුට වුණා ලක්ෂ 30ක් මුලදී ඇඩ්වාන්ස් ඉල්ලනවා. 30ක් හරි 50ක් හරි කියමුකෝ. ඇඩ්වාන්ස් එකෙන් ලක්ෂ 20ක විතර වැඩ කරනවා. ඉතින් ලක්ෂ 20ක වැඩ කරලා ඊට පස්සේ ඉතුරු ටික කරන්න තව ලක්ෂ 100ක්. ඊළඟට කම්පැනි සමහරට ෆෝන් ඔෆ් කරගෙන හොයා ගන්නත් නෑ. ඒ ඔෆිස් එකත් වහලා. ඉතින් මේ වගේ හතර පහ දෙනෙකුට කරලා එකපාරටම ඔෆිස් එක වහනවා. එතකොට බලන්න අර ලක්ෂ 20කනේ වැඩ කරලා තියෙන 150ක් විතර අරගෙන ලක්ෂ 130ක් ලාභයි. ඉතින් ගොඩක් වෙලාවට උසාවි ගිහිල්ලා කෝට් කේස් පොලිසි එන්ට්‍රි දාලා ඒව කරන්න වෙලාවක් නෑ. ඒවට ගියාම ලෝයර්ස් වලට තව පේමන්ට්ස් කරන්න ඕන. ඔයාලගේ දවසම ඒකට කැප කරන්න වෙනවා. ඉතින් ඉතාමත් පරිස්සමෙන් හොඳ විශ්වාසවන්ත කන්ස්ට්‍රක්ෂන් කම්පැනියක් තෝරගන්න. ඒ කලින් කරපු ක්ලයන්ට්ස් ලගෙනුත් පොඩ්ඩක් හොයලා බලන්න කොන්ට්‍රැක්ට් එක බාර දෙන්න කලින්. මොකද ප්ලෑන් එක ඩිසයින් කරන්න ගෙවන වගේ ගාණක් නෙවෙයිනේ කන්ස්ට්‍රක්ෂන් වලට ඇඩ්වාන්ස් කරන්නේ. ලක්ෂ 30, ලක්ෂ 50, 100, 150, 200 වගේ ලොකු ගණන් තමයි ඇඩ්වාන්ස් කරන්නේ ඔයාලා. ඉතින් එතකොට ඉතාමත් පරිස්සම් වෙන්න මේ හොඳ විශ්වාසනීය කන්ස්ට්‍රක්ෂන් කම්පැනියක් තෝරගන්න. මේ ආයතනය ඇත්තටම මේ වගේ ඒ ඩොක්ටර් කෙනෙක්ගේ ගෙයක් මේ. ඒ ඩොක්ටර් හිතවත් මාර්ගයෙන් තෝරගත්ත විශ්වාස කම්පැනියක් තමයි මේ කරන්නේ. තමන්ගේ ගෙදර වගේ තමන්ගේ පවුලේ කෙනෙක්ගේ ගෙදර වගේ ඉතාමත් හොඳින් නිර්මාණය කරනවා. ඉතාමත් පිළිවෙලට මහන්සි වෙලා වැඩේ කරන මේ කන්ස්ට්‍රක්ෂන් ආයතනයක් තමයි මේ කරන්නේ. ඉතින් ඒ වගේ ආයතනයක් ඔයාලා තෝරගන්න. කොටේෂන් බලලා අඩුවට දෙන්න එපා. ඔයාලට අනිවාර්යයෙන්ම පනිෂ්මන්ට් එක හම්බ වෙනවා. ඒ අය තෝරගෙන ඒගොල්ලෝ ඒ වැඩේ කරනවා. ඔයාලා අඩුවට හොයාගෙන යන අයට ඒක දෙනවා පනිෂ්මන්ට් එක. දෙවෙනි ඇඩ්වාන්ස් එකෙන් පස්සේ සමහරට කම්පැනි නෑ හොයාගන්න. ඉතාමත් පරිස්සම් වෙන්න ඔයාලා මේව දැනුවත් වෙන්න. ඔයාලාට මේව ඉගෙන ගන්න ඔයාට වුණොත් විතරයි. මොකද මේව දැනගන්න ඉගෙන ගන්න ක්‍රමයක් නෑ ඔයාලා. මොකද කෙනෙක් වුණාට පස්සේ ඒව සමහරට ලැජ්ජාවට එහෙම දාන්නෙත් නෑනේ. Facebook ඔය YouTube TikTok වල දානවා අඩුයි. ඉතින් ඒක හින්දා ඔයාලට වෙන්න ඕන මේ දේවල් ඉගෙන ගන්න. ඒක හින්දා හැම වෙලේම පරිස්සම් වෙන්න කන්ස්ට්‍රක්ෂන් කම්පැනියක් තෝරගන්නකොට ඔයාගේ නිවස ඉදි කරන්න. එහෙනම් වරුණ මනම්පිරි TikTok, YouTube, Facebook එක්ක ඔයාලා රැඳී ඉන්න දැනුම වර්ධනය කරගන්න.